අයිබෝවන් ආදරයෙන් පිළිගන්නවා Ceylon Culinary YouTube channel එකට. ඔන්න ඉතින් අද මම හිතුවා රෙස්ටෝරන්ට් එක වගේ hot butter mushroom dish එකක් හදා ගන්න ඕනේ කියලා. මම අද ඔයාලට පෙන්නන්න යන්නේ මම hot butter mushroom dish එක හදාගත්ත විදිහ. අපි රෙස්ටෝරන්ට් එකකට ගියත් මේ වගේ dish එකක් order කරනවා. ඉතින් ගෙදරදී පිරිසිදුවට රසට මේ වගේ හදා ගන්න බලමු. මම මුලින්ම මෙන්න මේ විදිහට මෂරූම් ග්‍රෑම් 150ක් විතර හොඳින් සෝදගෙන මේ විදිහට පුංචි කොටස් වලට කඩාගෙන ගෙනල්ලා තියෙනවා. මම මෙතනදී රස අණු ලුණු ටිකක් එකතු කරනවා. ගම්මිරිස් තේහෙඳි කාලක් විතර එකතු කරනවා. මිරිස් කුඩු තේහෙඳි භාගයක් එකතු කර ගන්නවා. මම මිරිස් කුඩු චූට්ටක් වැඩිපුර එකතු කරනවා මෙතෙන්ට. කහ ටිකක් එකතු කරනවා. කහ කුඩු වලින් මේකේ ලස්සන බැදුනහම ලස්සන පාටක් එකතු වෙනවා. මේකට කෝන්ෆ්ලා මේසෑන්දි 3ක් විතර එකතු කරගන්නවා. කෝන්ෆ්ලා ටිකක් වැඩිපුර මේකට එකතු කරගන්න ඕන. බේකින් පවුඩර් තේහෙඳි කාලක් විතර එකතු කරගන්නවා. හොඳට එතකොට ක්‍රිස්පි ගතියට අපිට බැදුනහම ගන්න පුළුවන්. අත බුරුලෙන් මෙන්න මේ විදියට හොඳට කලවම් කරගන්න ඕන. මේ විදිහට වෙන වෙනම කෑලි දාලා වැද ගන්න ඕනේ. නැත්නම් මේ කෑලි ඔක්කොම එකට ඇලෙන්න බලනවා. මෂරූම් බදිනකොට තෙල් ගොඩක් ඕනෙත් නෑ. ඒ වගේම ඉක්මනින් බැද ගන්න පුළුවන්. මේ තියෙන්නේ මං හදාගත්ත මෂරූම් ටික. මේක ගොඩාක් ක්‍රිස්පි ගතියට ඇවිල්ලා තියෙනවා. මෂරූම් ටික බෙදලා පැත්තකින් තියාගෙන මං හදන්නේ සෝස් එක හදාගන්න. මුලින්ම භාජනයක් ලිපේ තියාගෙන තෙල් මේසෑදී එකක් මේකට එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේකට ඉඟුරු සුදු ලුණු පේස්ට් එක එකතු කරගෙන යාන්තම් බෙද ගන්නවා. ඒකටම මම වියලි මිරිස් කෑලි ටික මේ විදිහට එකතු කරගන්නවා. මේක තරමක් බැදුනට පස්සේ මම මේකට බටර් මේසෑදී දෙකක් එකතු කරගන්නවා. මම මෙතනදී chilli paste මේසෑදී දෙකක් විතර එකතු කරගන්නවා. ඔයගොල්ලන්ට කැමති නම් කෑලි මිරිස් එකතු කරගන්නත් පුළුවන්. මේකට රස අණු ලුණු සහ සීනි එකතු කරගන්න ඕන. මේ වෙලාවේදී ඔයාලා කැමති නම් සෝයා සෝස් ටිකක් එකතු කරගන්නත් පුළුවන්. මම මේකට සෝයා සෝස් ටිකක් සහ තක්කාලි සෝස් ටිකක් එකතු කරගන්නවා. මේ සෝස් එක හොඳට උක්කුවට ගන්න ඕන. දියට ගත්තොත් එහෙම මෂරූම් ටික ඔක්කොම පෙඟෙන්න බලනවා. ලුණු ටිකයි මාළු මිරිස් ටිකයි මම මේ වෙලාවේ එකතු කරගන්නවා. ඔයගොල්ලෝ කැමති නම් අමුවටම ගන්න ඕන නම් කලින්ම මෂරූම් ටික දැම්මට පස්සේ එකතු කරගන්න පුළුවන්. මම මේකට ලුණු ඇඹුල් ටිකක් අල්ලන්න ඕන නිසා මෙන්න මේ විදිහට මුලින් දැම්මා. ඊට පස්සේ මෂරූම් ටික එකතු කරගන්නවා. මේ වෙලෙම ඉක්මනට ලිප ඔෆ් කරගන්නවා. මොකද මේ රස්නේ ඇති අපිට මේ ටික හදාගන්න. ඊට පස්සේ මම මේකට ලුණු කොළ ටික එකතු කරගන්නවා. ලුණු කොළ ටික එකතු කරගෙන කලවම් කරගෙන ඉක්මනින් මේ භාජනයෙන් මේ ටික අයින් කරගන්නවා.
මේ තියෙන්නේ මං හදාගත්ත හොට් බටර් මෂ්රූම් ඩිෂ් එක. මේක ගොඩක් රසයි. මේ මෂ්රූම් එක ඉක්මනට පෙඟෙන්න බලන නිසා මේක කෑමට ගන්න ලං වෙලාමයි අපි හදා ගන්න ඕන. එතකොට තමයි හොඳ ක්‍රිස්පි ගතියට ගන්න පුළුවන්. මේක ගොඩක් රසට හදා ගන්න පුළුවන්. ගෙදර හදා ගන්නවා නම් අඩු වියදමකින් පිරිසිදුවට රසට හදා ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. මම දාන වීඩියෝස් ඉක්මනින් ඔයාලා ළඟට ගෙන්න ගන්න. මගේ channel එක subscribe කරලා තියාගන්න. ඉතින් එහෙනම් ආයිත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බෙන්න තුරු ගිහින් එන්න. සුබ දවසක්.